ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් ඔයාලට අරගෙන අවිලා තියෙනවා ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් අද ඔයාලට අරගෙන අවිලා තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක තමයි ඉන්ඩිකේටර්ස් කීපයක් පාවිච්චි කරලා කරන ටික් ට්‍රේඩින් රයිස් ඇන්ඩ් ෆෝල් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. බයිනරි කැම්පස් channel එකේ කිසිම අප්ඩේට් එකක් එතකොට ඔයාලට මිස් වෙන්නේ නැහැ. අලුත් වීඩියෝස් දාපු ගමන් ඔයාලට බලන්න හැකියාව තියෙනවා. ඒ වගේමයි ඔයා පළවෙනි පාර නම් මේ channel එක බලන්නේ අපේ අනිත් වීඩියෝස් වලටත් ගිහිල්ලා බලන්න. ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ වගේම තමයි වගේ යාළුවන්ටත් මේ වීඩියෝ ෂෙයා කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. හරි. අපි එහෙනම් වැඩි කතා නැතුව අද අපේ ට්‍රේඩින් එපිසෝඩ් එකට යමු. මම කිව්වා වගේ අද අපි කරන්නේ rise and fall trading strategy එකක්. ඉතින් දැන් ඔයාලට මම මේක පෙන්නන්නේ කොට දෙනෙකුට මේ දවස්වල ඇවිල්ලා තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේක. ඒ තමයි අපි binary.com එකට log වුණාට පස්සේ මෙන්න මේ විදිහට මැසේජ් එකක් පෙන්නනවා. ඉතින් මේක ගැන අපි පහුගිය අවුරුද්ද පුරාවටම ඔයාලත් එක්ක කතා කරා. ඒ තමයි සම්පූර්ණයෙන්ම binary platform එක migrate වෙනවා Deriv platform එකට. ඒක අපි ඒ දවස්වල ඉඳන්ම ඔයාලට කිව්වා. ඉතින් මෙතනදී වෙලා තියෙන අපි දැන් fully migrate වෙලා තියෙන්නේ Deriv platform එකට binary platform එකේ තියෙන සම්පූර්ණ දේවල් ටික. එතකොට ඔයා තාම binary use කරනවා නම් ඔයා තාම දාගෙන නැත්තේ demo account එක. demo account එකෙන් විතරයි binary එකට log වෙන්න හැකියාව තියෙන්නේ. ඔයා real account එකේ log වෙච්ච ගමන් මෙන්න මේ විදිහට Deriv එකට මාරු වෙන්න කියලා notification එකක් ඇවිල්ලා මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මොකක්ද ඔයා මුලින්ම කරන්න ඕනේ? මේ විදිහට ඔයාලට පෙන්නුවාට පස්සේ මෙතනින් ඔයා මෙන්න මේ hello Deriv කියන බටන් එක ක්ලික් කරන්න. මේක ක්ලික් කරාට පස්සේ ඔයා redirect වෙනවා Deriv trading platform එකට. ඉතින් දැන් ඔයාගේ binary account එකක් තියෙනවා. ඒ නිසා මෙතන ආයෙ වෙනම account එකක් create කරන්න අවශ්‍ය නැහැ. binary Deriv කියන්නේ දෙකම එකම company එකේ දෙකම එකම company එක. ඒ නිසා වෙනම accounts මොකුත් create කරන්න අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් මෙන්න මේ login කියන බටන් එක ක්ලික් කරලා මෙතනින් log වෙන්න. ආපහු මතක් කරනවා මේ දෙකම එකම කම්පැනි එකේ නිසා වෙනම මෙතන accounts create කරන්න අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් ඔයාගේ binary එකේ email එක password එක දීලා මෙතනින් log වෙන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් social login වලින් නම් ඔයා log වෙන්නේ මෙතනින් ඒ social login link icon එක click කරලා ඒ හරහා log වෙන්න. දැන් මගේ binary account එක create කරලා තියෙන මම Google එකට. එහෙනම් මම මෙන්න මේ Google icon එක click කරලා මේකෙන් log වෙනවා. මේ විදිහට log වුණාට පස්සේ අපිට අපේ Deriv platform එක බලා ගන්න පුළුවන්. ඉතින් binary කරපු අයට ගොඩක් තියෙන ප්‍රශ්නයක් තමයි යාළුවට මෙන්න මේ interface එක පුරුදු නෑ. යාළුවට පුරුදු smart trader platform එකේ interface එක. ඔයාට පුළුවන් මෙන්න මේ D trader කියන එක click කරලා මෙතනින් smart trader කියන එක select කරගන්න. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් අපි සාමාන්‍ය කරපු binary platform එකේ විදිහටම interface එක. ඉතින් මෙතන ඔයාට binary කරපු විදිහට ඒ කරපු strategies ඒ විදිහටම මෙතනින් කරන්න හැකියාව තියෙනවා. හරි. දැන් එහෙනම් යන් අද අපේ එපිසෝඩ් එකේ කතා කරන්න ඕනේ දේවල් වලට. කතා කරන්න අවශ්‍ය දේවල් වලට. හරි. මුලින්ම ඔයා මේ විදිහට Deriv platform එකට log වෙන්න. අපි මේ trading strategy එක කරන්නේ මෙතන smart trader platform එකේ නෙවෙයි. අපි මෙතන D trader කියන platform එකේ තමයි මේක කරන්නේ. ඔයාට පුළුවන් මෙන්න මෙතන click කරලා මෙන්න මේ D trader කියන platform එකට මාරු වෙන්න. මේ තියෙන්නේ D trader කියන platform එක. ඉතින් මේකෙදි ඔයාලට කැමති market එකක් පාවිච්චි කරන්න පුළුවන්. කැමති volatility market එකක්. උදාහරණයක් විදිහට volatility 100, 10, 25, 50, 75 මේ ඕන market එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී volatility 100 index එක select කර ගන්නවා. ඊළඟට මේ chart එක අපි දා ගන්නවා. මෙන්න මේ chart type කියන එකට ඇවිල්ලා area කියන එක දාලා මෙන්න මේ one tick කියන එක දා ගන්නවා. මම කිව්වා මේක අපි 5 tick rise and fall එකක් තමයි කරන්නේ indicators පාවිච්චි කරලා. trading method එක මෙතනින් අපි rise fall කියන එක select කර ගන්නවා. ඒ වගේම තමයි duration එක මම මෙතනින් click කරලා tick වල 5 tick දා ගන්නවා. ඊළඟට stake එක මම දාගද්දි මගේ management එකේ විදියට තමයි මම මේ stake එක ගන්නෙ. ඒ නිසා මම මෙතන stake එක දා ගන්නවා 7.78ට. මම මෙතන 7.78
දාගන්නවා මගේ ස්ටේක් එක විදිහට. ඊළඟට LO equals එකේ ටික් එක දාලා මගේ ට්‍රේඩින් සෙටප් එක මං හදා ගන්නවා. හරි. දැන් අපේ බේසික් සෙටප් එක හදාගෙන ඉවරයි. දැන් මම හදන්නේ මෙන්න මේ chart එකට ඉන්ඩිකේටර්ස් සෙට් කරගන්න. මුලින්ම ඔයා එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා මෙතන එන්න volatility වලට. මේ volatility වලට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් Bollinger Bands කියන ඉන්ඩිකේටර් එක. මම මෙන්න මේ ඉන්ඩිකේටර් එක මේ විදිහට ඇඩ් කර ගන්නවා. ඊළඟට මං ආපහු එනවා ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා මෙන්න මේ මොමන්ටම් එකට ගියාට පස්සේ මම මෙතනින් මෙන්න මේ price rate of change කියන ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කර ගන්නවා. හරි. ඔන්න දැන් මම මේ ඉන්ඩිකේටර්ස් දෙකම ඇඩ් කරගෙන ඉවරයි. හරි. මෙතනදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ මෙන්න මේ විදිහට. හොඳට බලා ගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ Bollinger Band කියන ඉන්ඩිකේටර් එකේ අපේ මාකට් එක යනවා. Bollinger Band ඉන්ඩිකේටර් එකේ මෙන්න මේ විදිහට ලා නිල් පාටින් අපේ මාකට් එක අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ මාකට් එක මෙන්න මේ විදිහට මාකට් එක මෙන්න මේ විදිහට අර Bollinger Band එකේ මැදින් යන ලයින් එක පහළට ක්‍රොස් කරනවා. පහළට ක්‍රොස් කරනවා. අපිට පේනවා ඒ වෙලාවෙදිම price ROC එකේ මෙන්න මේ මැදින් තියෙන ලයින් එක මොකද කරන්නේ? පහළට ක්‍රොස් කරනවා. මෙන්න මේ ලයින් දෙකම එකවරේ පහළට ක්‍රොස් කරොත් අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. එහෙම නැත්නම් අපි මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක් ගන්නවා. හරි. මතක තියාගන්න ඕනේ මේ ලයින් එකත් පහළට ක්‍රොස් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මෙතන මාකට් එකත් පහළට ක්‍රොස් කරන්න ඕනේ Bollinger Band ඉන්ඩිකේටර් එකේ මැදින් යන ලයින් එක. ඒ වගේම තමයි මේක ඉහළට ක්‍රොස් කරත් ඒ විදිහම තමයි. මෙන්න මෙතන බලන්න. මෙතනදී මොකද වෙලා තියෙන්නේ? මෙන්න මේ මාකට් එක මේ විදිහට එනවා. ඇවිල්ලා මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙතනින් අර Bollinger Band එකේ මිඩල් ලයින් එක ඉහළට ක්‍රොස් කරනවා මාකට් එක. මේක ඉහළට ක්‍රොස් කරද්දී මෙන්න මෙතනදී ROC ලයින් එකත් අර 0 ලයින් එක ඉහළට ක්‍රොස් කරනවා. එහෙනම් මෙතනදී අපි මේ වගේ තැනකදී මේ දෙකම ඉහළට ක්‍රොස් වුණොත් අපි රයිස් ට්‍රේඩ් එකක් ගන්නවා. හරි. මෙතනදී අපි රයිස් ට්‍රේඩ් එකක් තමයි ගන්නෙ. මම හිතන්නේ දැන් තේරෙන්නේ නැති ඔයාලට මම මෙතනින් drawing tools වල vertical line එකකුත් අරගෙන ඔයාලට මේක පැහැදිලිව පෙන්වන්නම්. මෙන්න මේ වගේ මෙතන බලන්න මෙයා ඉහළට ක්‍රොස් වෙනවා. ඒ වගේම තමයි මෙතනත් මාකට් එක අර Bollinger Band එකේ මිඩල් ලයින් එක ඉහළට ක්‍රොස් වෙනවා. ඔය වගේ වෙලාවල තමයි අපි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. මේ දෙකම එකට ක්‍රොස් වෙන්න ඕනේ. ඒ කියන්නේ එකක් හරි එක ටික් එකක් හරි පරක් වෙලා ක්‍රොස් වෙනවා නම් අපි මේ වෙලාවේදී එන්ට්‍රි එක ගන්නෙ නැහැ. හරි. අපි බලමු මේක කොහොමද කරන්න කියලා ට්‍රේඩ් කීපයක් දාලා. හරි. මම මෙතනදී අපේ මැනේජ්මන්ට් එකත් ඔයාලට පෙන්නන්නම්. 7.78න් තමයි ගන්න තියෙන්නේ. මට ඩොලර් 15ක් තමයි අද ප්‍රොෆිට් කරන්න ඕනේ. මම මේ ඩොලර් 15 ප්‍රොෆිට් කරන්න තමයි යන්නේ. 7.78න් තමයි පළවෙනි ට්‍රේඩ් එක මම ගන්නෙ. මම මෙතන මේ drawing tools ටික අයින් කරගන්නම්. හරි. අපි බලමු අපේ ට්‍රේඩ් එක ගන්න. ඔන්න පහළට ක්‍රොස් වුණා. මම මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. දැක්ක අපි මෙතනින් පහළට ක්‍රොස් වෙද්දි තමයි මේකත් එක්කම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඔයාලට පේනවා ඇති අපි පළවෙනි ට්‍රේඩ් එක දැම්මා. මේ පළවෙනි ට්‍රේඩ් එක අපි වින් කරා. එහෙම නැත්නම් පළවෙනි ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම මෙතෙන්ට ඇවිල්ලා මගේ රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා. එහෙම නැත්නම් පළවෙනි ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් එක මෙතනින් දා ගන්නවා. ඊළඟට 5.6න් තමයි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. එහෙනම් මම මෙතෙන්ට ඇවිල්ලා 5.6න් ගන්නවා මගේ දෙවෙනි ට්‍රේඩ් එක. 5.6න්. දැන් මෙතන උඩට ක්‍රොස් වෙලා පේනවා. හැබැයි මේකේ කොසින් එකක් නැහැ. ඒ නිසා මම ගන්න නැහැ ට්‍රේඩ් එක. බලන් ඉමු අපි. දැන් මෙතන ක්‍රොස් වෙන්නේ දැන්. ඒ නිසා මෙතන ක්‍රොස් වෙද්දි මෙතනින් ක්‍රොස් වුන්නේ නැහැ. ඒ නිසා මම මෙතනදී ට්‍රේඩ් එක ගන්නෙ නැහැ. අනිවාර්යයෙන් මේ දෙකම එකවරේ සිද්ධ වෙන්න ඕනේ. එකවරේ සිද්ධ වෙන අවස්ථාවවලදී විතරයි අපි මෙතනදී ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. ඔන්න දැන් ක්‍රොස් වුණොත් බොහෝ දුරට එකවරේ ක්‍රොස් වෙයි. නෑ. තාම නෑ. බලමු
ඔන්න දැන් ආයෙ මාකට් එක ඉහළට යනවා. අර මිනිත් ට්‍රේඩින් කරනවා වගේ තමයි කන්ෆර්මේෂන් දෙකම ආවේ නැත්නම් අපි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ නැහැ මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකේදී. බලාගෙන ඉමු. තාම නැහැ. අපිට පේනවා මාකට් එක ගොඩක් ඉහළට යනවා. ඒ නිසා දැන්ම මේක ක්‍රොස් වෙන්නේ නැති වෙයි. බලමු. නයි පහළට එනවා. දැන් ක්‍රොස් වෙන්න ළඟයි. අපි බුලිංග බෑන්ඩ් එකේ ඔන්න ක්‍රොසින් එකක් වෙනවා. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. ඔන්න දැන් ආයේ මාකට් එක ඉහළට යනවා අපිට පේනවා. ඔන්න ප්‍රොෆිට් පැත්තට ආවා ට්‍රේඩ් එක. ආයේ ලොස් පැත්තේ. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මං ගිහිල්ලා මෙතන රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක දාලා ඊළඟට 2.47න් තමයි ගන්න ට්‍රේඩ් එක. මම මේකෙදි ට්‍රේඩ් 10ක් දානවා. ඒ 10 ඇතුළත ට්‍රේඩ් 4යි වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මගේ ටාගට් එක තමයි $15ක්. ඉතින් මේ $15 හොයන්න තමයි මං හදන්නේ. 2.47න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. අපි 2.47න් ගමු ඊළඟ ට්‍රේඩ් එක. තව මට ට්‍රේඩ් 8ක් තියෙනවා. මේ 8 ඇතුළත ට්‍රේඩ් 2ක් තමයි වින් කරන්න තියෙන්නේ. මට ට්‍රේඩ් 6ක් ලොස් වෙන්න පුළුවන්. හරි මේ 8 ඇතුළත ට්‍රේඩ් 6ක් තව මට ලොස් වෙන්න chance එක තියෙනවා. හරි මම මෙතනින් අපේ ස්ටේක් එක දා ගන්නවා. ඊළඟ ස්ටේක් එක 2.47. මම මෙතනින් ඊළඟ ට්‍රේඩ් එක ගන්න හදන්නේ. අපි බලන් ඉමු ඊළඟ ට්‍රේඩ් එක ගන්න. ඔන්න උඩට යනවා මාකට් එක. ආයේ අපිට ගන්න තියෙන්නේ ෆෝල් ට්‍රේඩ් එකක් නේ. මාකට් එකයි මාකට් එක පහළට එන්න තියෙන්නේ. දැන් උඩට ක්‍රොස් වෙලා තියෙන්නේ මෙතනදී. ඒ නිසා ආය අපිට රයිස් එකක් ගන්න බෑ. මේ පහළට ක්‍රොස් වෙද්දි ෆෝල් එකක් තමයි ගන්න සිද්ධ වෙන්නේ. අපි බලන් ඉන්නවා අපේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. ඔන්න මේ දෙකම එකට සිද්ධ වෙන්න ඕන. හරි බලන් ඉමු. ඔන්න අපිට පේනවා බුලිංග බෑන්ඩ් ඉන්ඩිකේටර් එක ක්‍රොස් වෙන්න යන්නේ. තාම නෑ. තාම ක්‍රොස් වුණේ නෑ. දැන් ඔය වගේ වෙලාවට හදිස් වෙලා ගන්න එපා. ක්‍රොස් වෙන එක හොඳට බලන්න ඕන. දැන් මම ගත්තේ නෑනේ ක්‍රොස් වෙන්න වගේ ගියාට ක්‍රොස් වුණේ නෑ. එහෙනම් මම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ නෑ. සමහර අය ක්‍රොස් වුණා තමයි කියලා හදිසියට ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හදිස් වෙන්න එපා. මොකද ඒ ක්‍රොස් වුණත් ඔය ට්‍රේඩ් එක පස්සේ දාන්න නැතුව හිටියත් කමක් නෑ. මොකද හදිස් වෙලා වරද්ද ගන්නවට වඩා හරියට බලලා දාන එක තමයි ගොඩක් වෙලාවට වටින්නේ. ඊට පස්සේ ට්‍රේඩ් එක දාන්න නැතුව හිටියත් කමක් නෑ. මොකද ඔතන ඔයාලට පුරුදු වෙනවා මේක හරියටම බලන්න. හරි ඔන්න දැන් දෙකම එකවරේ ක්‍රොස් වුණා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ෆෝල් ට්‍රේඩ් එකක් අපි බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එමෙතන ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මම මෙතෙන් ඇවිල්ලා ට්‍රේඩ් එකේ රිසල්ට් එක දා ගන්නවා. ඔන්න මං කිව්වා මට ඩොලර් 15යි ඕන උනේ. දැන් මේ වෙද්දි ඩොලර් 14.54ක් තියෙනවා. ඒ වගේම ට්‍රේඩ් 4ක් තමයි මම වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ට්‍රේඩ් 10 ඇතුළත. මේ වෙද්දි 14.54ක් තියෙනවා. මට අවසාන ට්‍රේඩ් එක 7.69න් තමයි මෙයා ගන්න කියන්නේ. මම එහෙනම් 7.69න් ගන්නවා ට්‍රේඩ් එක. දැන් ට්‍රේඩ් 7ක් දාලා තියෙන්නේ. ඔය 7 ඇතුළත මට 6ක්ම ලොස් වෙන්න පුළුවන්. ඔය 7ම ලොස් වුණොත් විතරයි මම මගේ සෙෂන් එක ලොස් වෙන්නේ. හරි ඔය 7ම ලොස් වුණොත් විතරයි. ඉතින් 7ම ලොස් වෙන්න පුළුවන්ද බැරිද කියන එක අපිට දැන් තේරෙනවා මේ ගිහිල්ලා තියෙන විදිහත් එක්ක. මට තව එක ට්‍රේඩ් එකක් තමයි වින් කරන්න තියෙන්නේ. අපි බලමු මේකෙන් අපිට ඉවර කරන්න පුළුවන් වේද කියලා. හරි තව එකක් උඩට ගියොත් අන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු. අපේ අවසාන ට්‍රේඩ් එක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා නෑ. ආයේ මාකට් එක පහළට ආවා. හරි. ඔනේ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද ලොස් වුණාට මට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මට තව ට්‍රේඩ් 6ක් ඇතුළත එකයි වින් කරන්න තියෙන්නේ. 1.42න් තමයි ට්‍රේඩ් එක අපිට ගන්න තියෙන්නේ. ඉතින් මෙතනදී මට මේ ට්‍රේඩ් එකක් ලොස් වුණා කියලා කිසිම බයක් නැහැ. ඒකට හේතුව මොකද්ද? මම මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරනවා. මේ මෙන්න මේ මැනේජ්මන්ට් එකේදී මට ට්‍රේඩ් 10කින් 4යි මම මෙතනදී වින් කරන්න ඕනේ කියලා හදාගෙන තියෙන්නේ. ඉතින් එතකොට මේ 10න් 4 වින් කරන්න මට තව ට්‍රේඩ්ස් තියෙනවා 6ක්. මේ 6 ඇතුළත ඕනම වෙලාවකදී මගේ ට්‍රේඩ්ස් ටික වින් කරොත් මම මගේ ටාගට් එක අචීව් කරනවා. ඉතින් ඒ නිසා ට්‍රේඩ් කිහිපයක් මට එක දිගට ලොස් වුණත් ප්‍රශ්නයක් නැහැ. මට බය වෙන්න දෙයක් නැහැ. මගේ සෙෂන් එක
lost එකයි කියලා. ඒ නිසා බය නැතුව confidence තියාගෙන අපිට trade කරන්න පුළුවන්. අපි කරන දේ පිළිවෙලට කරොත්. ඒ නිසා නිකන් ඔහේ කරන්නේ නැතුව කිසිම දෙයක් හරියට පිළිවෙලට ලස්සනට ඒ වැඩේ කරන්න. එතකොට තමයි මේ වැඩේ ලස්සන result එකක් ඔයාට හම්බ වෙන්නේ. ඕනේ වටේ පාවට කරොත් ඔයාට හම්බ වෙන result එකත් ඕනේ වටේ පාවට කරන අයට හම්බ වෙන result එකක් තමයි හම්බ වෙන්නේ. 1.41 ගන්න තියෙන trade එක අපි එනම් ගමු. මේ trade එක 1.41. මෙතෙන් ඇවිල්ලා මම මගේ stake එක දා ගන්නවා. බලමු මේ trade එකෙන් අපිට මේක ඉවර කරන්න පුළුවන් වෙයිද කියලා. බලාගෙන ඉමු. ආය පහළට cross වෙද්දී තමයි trade එකට enter වෙන්න තියෙන්නේ. හරි අපිට පේනවා ඔන්න cross වුණා. මම trade එකට enter වුණා. බලමු මේ trade එක මොනවා වෙයිද කියලා. අපිට පේනවා දැන් මේ වෙද්දී ඔන්න profit පැත්තට ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් මේ trade එක අපි win කරා. ඉතින් මෙතන අපි result එක trade එක win කරා කියලා දැම්මොත් ඔයාලට පේනවා ඇති $15 profit එක අපි හොයලා තියෙනවා. ඉතින් මම කලින්ම කිව්වා trade 10ක් දානවා එකකින් 4යි මම win කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඒ වගේම තමයි මේ 10 ඇතුළත මගේ trades 4 මම complete කරලා තියෙනවා. ඒ නිසා මම මෙතනින් මගේ trading session එක නවත්වනවා. ආයි මම මෙතනින් එහාට මගේ target එක achieve වෙලා තියෙන නිසා ආයි trade කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ගොඩක් හොඳට වැඩ කරලා තියෙනවා. ඒ නිසා අය තව ටිකක් කරමු කියලා ඉවරලා ආයි කරන්න යන්නේ නැහැ. මොකද ට්‍රේඩින් කියන්නේ එහෙම කරන්න පුළුවන් දෙයක් නොවන නිසා. ඒ වගේම තමයි මේකෙදි අපි දැන් කිව්වා මෙතනින් 10න් 4ක් වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඔයා හදිස්සියේ හරි මේ විදිහට ලොස් තුනොත් ඔයාලට පේනවා. මෙතනින් මෙයා ඉන්ඩිකේට් කරනවා දැන් ට්‍රේඩ් කරන්න එපා කියලා. මෙතනින් මෙයා ඔයාලට ඉන්ඩිකේට් කරනවා. ඒක තමයි මේ මැනේජ්මන්ට් එකක් අපි පාවිච්චි කරලා තියෙන ලොකුම දේ. මොකද මේ වගේ ඔයාට එපා කියලා කියන මැනේජ්මන්ට් ගොඩක් වෙලාවට අපිට හම්බ වෙන්නේ නැහැ. ඒ කියන්නේ තමන්ගේ රිස්ක් කරපු amount එක වෙන්න පුළුවන්. එතන තමන්ගේ ට්‍රේඩ්ස් ප්‍රමාණය වෙන්න පුළුවන්. ඒ ප්‍රමාණය loss වෙච්ච ගමන් මෙයා ඔයාට ඉන්ඩිකේට් කරනවා දැන් ට්‍රේඩ් කරන්න එපා කියලා. එතකොට ගොඩක් වෙලාවට අපි psychology control කරන්න ඒ වගේ දේවල් ගොඩක් වෙලාවට වටිනවා. හරි. ඉතින් ඔන්න ඕක තමයි අද ඔයාලට මම අරගෙන ආපු වීඩියෝ එක. මම හිතනවා මේක කියපු දේවල් කරන විදිය ඒ හැම දෙයක්ම ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බ වෙමු. ගොඩක් අයට තිබ්බ ප්‍රශ්නයක් තමයි තව මේ කොහොමද බයිනරි එකේ withdraw කරන්නේ එහෙම නැත්නම් Deriv එකේ withdraw කරන්නේ කියලා. ඒකටත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම මේකේ link එකත් පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. එතකොට withdraw කරන්න දන්නේ නැති අය ඉන්නවනම් ඒකෙන් බලලා ඔයාලට withdraw කරන්න පුළුවන්. හරි. අද වීඩියෝ එක මෙතනින් එහෙනම් අපි නවත්තනවා. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.